කතාවක් තියෙනව නේද? අහලා තියෙනවද? පර්ස් එක දිහා බලන්න නැතුව සල්ලි වියදම් කරන්න ඕනේ නම් ඔරලෝසුව දිහා බලන්න නැතුව වැඩ කරන්න පුළුවන්. කතාවක් තියෙනව නේද? අහලා තියෙනවද? පර්ස් එක දිහා බලන්න නැතුව සල්ලි වියදම් කරන්න ඕනේ නම් ඔරලෝසුව දිහා බලන්න නැතුව වැඩ කරන්න පුළුවන්. කතාවක් තියෙනව නේද? අහලා තියෙනවද? පර්ස් එක දිහා බලන්න නැතුව සල්ලි වියදම් කරන්න ඕනේ නම් ඔරලෝසුව දිහා බලන්න නැතුව වැඩ කරන්න පුළුවන්. කතාවක් තියෙනව නේද? අහලා තියෙනවද? පර්ස් එක දිහා බලන්න නැතුව සල්ලි වියදම් කරන්න ඕනේ නම් ඔරලෝසුව දිහා බලන්න නැතුව වැඩ කරන්න පුළුවන්.